අපේ හාමුදුරුවන් වහන්සේ වැඩම කොට තිබෙන්නේ. නමුත් ඔබ ඉඩ පහසුකම් උන්වහන්සේට ලබා නොදීම නිසා මේ තැනට එන්න බැහැ. ගෞරවයෙන් කියන්නේ ඉඩ පහසුකම සපයමු, ලබා දෙමු. අපි බලාපොරොත්තුවෙන් හිටියේ උන්වහන්සේ පැමිණෙන තුරුනේ. ඒ මහා සඟරුවන දැයේ පිනට පහළ වුණු ඒ අමා දම් කඳ බෙදන්නා වූ යතිවරයාණනි, ධම්මදූත මහා විහාරයට සාදු නද දී අපි ඔබ වහන්සේව පිළිගන්නවා. මේ මුවෙන් පිටවන්නේම සාදු නාදයයි. මේ වාතලයට එක්කාසු වන්නේම සාදු නාදයයි. මේ වාතලයෙන් ගිගුම් දෙන්නේම සාදු නාදයයි. ඔබ වහන්සේට චිර ජීවනයම වේවා. ඔබ වහන්සේගේ ආගමනය අපට මහා භක්තියක් දනවන්නක් අපේ හාමුදුරුවනේ. ඒ නිසයි මේ මහා සාධුකාරය පවත්වන්නේ. සාදු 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 සාදු. උන්වහන්සේ ධර්මාසනයට වඩින තුරු අපි සාදු නාදයන් පවත්වනවා. උන්වහන්සේ මේ පින්බිමට පැමිණෙන තුරු අපි සාදු නාදයන් පවත්වනවා. මේ උත්තරීතර ධර්මාසනයට පැමිණෙන තුරු අපි හඬ නගා සාදු නාදයන් පවත්වනවා. සාදු සාදු සාදු. පින් සිත් ඇතුව අප සාදු නාදයන් පවත්වන්නට සූදානම්. සාදු සාදු සාදු. උන්වහන්සේ වැඩම කටයුතු කරපු රථය දොරක් අරගන්නවත් බැරි තරමට ජනතාව හොඳයි. සාදු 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 සාදු. මේ පින්කම සාර්ථක වේවා. මේ දම් ගඟ අපට ලැබේවා. සාදුකාර දෙන්න මේ උතුම් පින්කමේ සාක්ෂිකරුවෙක් ලෙස, මේ උතුම් පින්කමේ දායකයෙක් ලෙස, මේ උතුම් පින්කමේ ඇස්මානයෙන් දුටුවෙකු ලෙස ඔබ පුණ්‍යවන්තයි. ඔබ මහා පුණ්‍ය ශක්තියක් ඇති මනුස්සයෙක්. මේ සෙනසුරාදා දවස කැප කරගත්තේම මේ ධාර්මික සත්කාරණාවටමයි. සාදු සාදු සාදු. උන්වහන්සේගේ ආගමනය සිදු වෙන අප සාදු නදදී ඒ මහා සඟරුවන පිළිගමු. සාදු නදදී ඒ මහා සඟරුවනට ආරාධනා කරමු. සාදු නදදී මේ අමා දම් කඳ අපට තිළිණ කරන්න අපේ හාමුදුරුවනේ කියා අපි ප්‍රාර්ථනා කරමු. සාදුකාරදී මේ වාතලයට අපගේ සාදුකාරය එක්කාසු කරමු. චිරජීවනයම වේවා අපේ හාමුදුරුවනේ. දැයේ පිනට පහළ වුණු යතිවරයාණනි, ඔබ වහන්සේගේ ආගමනය තුරු පැය ගණනාවක් අපි නොඉවසිල්ලෙන් බලාගෙන සිටියා. සාදු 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 සාදු. මඟ දෙපසේ හිටියත් මේ කී දෙනෙක් හිටියත් සාදු නාදය අපි දිගටම පවත්වාගෙන යනවා. සාදු සාදු සාදු. වාතලයේ සම්පූර්ණයෙන්ම සාදු නාදයයි. මේ වාතලයෙන් පිටුපිටම සාදු නාදයයි. ඔබ වහන්සේට චිර ජීවනයම වේවා. ඔබ වහන්සේගේ ආගමනය අපට මහා භක්තියක් අපේ හාමුදුරුවනේ. ඒ නිසායි මේ මහා සාධුකාරය පවත්වන්නේ. සාදු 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 සාදු. ඔබ වහන්සේ ධර්මාසනයට වඩිනතුරු අපි සාදු නාදයන්. අපි ඉතාමත්ම ගරුසරුවෙන් යුතුව අපේ කත්නොරුවේ සිරිධම්ම අපේ හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේව පිළිගන්නට සහ මේ කටයුතු ආරම්භ කරන්නට මේ විහාරස්ථානය ධම්මදූත මහා විහාරය ඔතුවන්කන්ද මාවනැල්ල විහාරාධිපති අවසර ශාස්ත්‍රපති පූජ්‍ය රන්නේ ඉන්දසාර අපේ හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේට ආරාධනා කර සිටිනවා. උන්වහන්සේ විශේෂ ආරාධනා කරන්නට, ඒ වගේම කෙටි අනුශාසනාවන්හි යෙදී මේ කටයුතු ආරම්භ කරන්න. අවසර අපේ හාමුදුරුවනේ. ධම්මදූත මහ වෙහෙර ඊටාම අනර්ඝ ධර්ම දූතයාණන් වහන්සේගේ නමකගේ පාදස්පර්ශය ලබන වෙලාව අපි බොහොම සතුටු වෙනවා. මහා ජනකගක් මැද මේ නිම වුණු ත්‍රිවිධ චෛත්‍ය රාජානන් වහන්සේලා පිරී ඉතිරී යන සෙනගක් ශ්‍රාවක පිරිසක් රැස්ව සිටින මේ වෙලාවේ අපි කෘතඥතාව පළ කරන්නේ අපේ කිටියට සහ අමන්දා දෙපළට. තරුණ දරුවෝ දෙන්නෙක් හැටියට මේ ගන්න උත්සාහය සම්බුද්ධ ශාසනයේ පැවැත්ම වෙනුවෙන්ම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. මේ පුංචි කතාව හොඳට සවන් දෙන්න. මහා කැලෑවක තියෙනවා පුංචි වලක්. මේ වලේ ඉන්නවා ගෙම්බෙක්. මේ ගෙම්බට කිසි සතුටක් නෑ. ඔහේ ඉන්නවා. එකපාරටම මහා කුණාටුවක් ඇවිල්ලා විවිධ වර්ගයේ බීජ ඇවිල්ලා මේ වලට වැටෙනවා. මාස ගානක් යද්දී විසිතුරු පුෂ්පයන්ගෙන් ඒ වල විකසිත වෙලා සුන්දර වෙලා ලස්සන වෙලා බැබලෙන්න ගන්නවා. වෙනද කවුරුවත් ගණන් ගත්තේ නැති වල විවිධ පක්ෂීන්ගෙන් විවිධ සතුන්ගෙන් ගහන වෙලා බොහොම සුන්දර ජනප්‍රිය තැනක් බවට පත් වෙනවා. ඊට පස්සේ මේ වලේ ඉන්න ගෙම්බා දානවා නිවේදනයක්. පොඩි නෝට් එකක් දානවා අපේ හාමුදුරනේ. මගේ ලිපිනය වලය දැන් එය විලය කියලා. කොහොමද ගෙම්බට දැනිච්ච වෙනස? සමාජයේ වල්මත් වෙලා හිටපු යන එන මං නොදන්නා දුරාචාරයට ඇබ්බැහි වුණු සදාචාරයෙන් ඈත් වුණු පන්සලට සිවුරට ගරහන පහත් මානසිකත්ව තියෙන මිනිස්සු අතරේ උද්‍යෝගීමත් බවින් අර වලක් ඇතුලේ හිටපු තරුණ ප්‍රජාව විලක් බවට පත් කරමින් මේ දහමෙන් පෝෂණය කරන සිත් සතන් ඇතුව මේසා විශාල ආකර්ෂණයක් ධර්මයට සමීප කරන්නට මේ අපේ යුගයේ බිහි වුණු යුග පුරුෂයාණන් වහන්සේ අප සහෝදර ගරු කටයුතු කත්නෝරුවේ හාමුදුරුවෝ කවුරුත් සාදු නාදයක් පවත්වලා උන්වහන්සේ පිළිගමු. අපේ අනුශාසනා අපි හැමදාම කරනවා. අද මෙතැන් සිට බොහොම ගෞරවයෙන් ආරාධනා කරන්නේ උන්වහන්සේ මෙලොවට බිහි කළ සෙනෙහබර අම්මා තාත්තටත් පින් පිණිස උන්වහන්සේට සසුනේ දායකත්වය ලබා දුන්නු ආචාර්ය උපාධ්‍යායන් වහන්සේලාටත් පින් පිණිස ආශිර්වාද පිණිස උන්වහන්සේ රැකබලා ගන්න දායක කාරකාදීන්ටත් ආශිර්වාද පිණිස මේ අපි කරන පින්කම උන්වහන්සේටත් උන්වහන්සේගේ නමින් මෑත කාලයේදී මියගිය සෙනෙහබර සොහොයුරාට සාංසාරික සුවපත් භාවය නිවන් සුව පිණිසත් අප හැම දෙනාටම බුදුහාමුදුරුවෝ එදා දහස් ගණනක් දෙනා මාර්ගඵල ලැබුවේ මේ වගේ මහා දම්සභා මණ්ඩපවලදී. ඒ අයුරින්ම ශ්‍රී ගෞතම සම්බුද්ධ ශාසනය තුල එකම සද්ධර්ම මණ්ඩපයකදීම උතුම් ධර්මාවබෝධයෙන් සැනසීමට උතුම් පාරමිතා දහමක් වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. විලක් මෙන් අපේ ගෞතම සම්බුද්ධ රාජ්‍ය ශ්‍රී ලංකා මාතාව සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. හැම දෙනාටම තෙරුවන් සරණයි. ධම්මදූත මහා විහාරය ඔතුවන්කන්ද මාවනැල්ල විහාරාධිපති ශාස්ත්‍රපති අවසර පූජ්‍ය රන්නේ ඉන්දසාර අපේ හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේ විශේෂ පූජා කරනවා. අද දවස එක තරුණ මනුස්සයෙක්ගේ හිතක් වෙනස් වුණු දවසක්. තීන්දුවක් ගන්නවා අපේ හාමුදුරුවනේ මම බණක් කියනවයි කියලා මීට මාස ගණනාවකට කලින්. මොකද දැන් එහෙම සිතක් පහළ වුණත් එහෙම දිනයක් ගන්න හැකියාවක් නැති වගත් මතක තියාගන්න සිද්ධ වෙනවා. කිටීස් එන්ටර්ප්‍රයිසස් අධිපති සුරාජ් වීරසිංහ මහත්මයා තමයි මේ කටයුත්ත ඉටු කරන්නට යෙදෙන්නේ. අමන්දා ගුණතුංග මහත්මියගේ ජන්මදිනය. ඒ කියන්නේ තම ආදරණීය බිරිඳගේ උපන්දිනයට මහත්තයෙක්ට දෙන්න පුළුවන් ධර්ම දානය කෙබඳුදයි කියලා පේන්නේ, දැනෙන්නේ, හැඟෙන්නේ යම්සේද මේ කොළඹ නුවර පාර.. අතුරු සිතුරු නැතුව පිරීලා ශ්වේත වර්ණයෙන්. ඒ තරමටම බැතිසිත් පෙරදැරි මිනිස්සු මේ තැනට පැමිණ තිබෙනවා. ඒ වගේම රොහේල් වීරසිංහ පුතුණුවන් සහ රයිලි වීරසිංහ දියණියට ආශිර්වාද පිණිසත් ගරු කටයුතු කත්නෝරුවේ ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ සොයුරාට පුණ්‍යානුමෝදනා කිරීම පිණිසත් මෙය අරමුණු කරගන්නවා. එහෙමනම් අප ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා කිටීස් එන්ටර්ප්‍රයිසස් අධිපති සුරාජ් වීරසිංහ මහත්මාණනි අපේ ගෞරවනීය මහා සඟරුවන කෙරෙහි දැහැත් වට්ටිය පූජා කරමු. සියලුම දෙනා සාදු නදදී ඒ කටයුත්ත සමගින් එක්කාසු වෙමු. සාදු සාදු සාදු. ආදරණීය පුතණුවනුත් කැටිව මේ කටයුත්තට එක්කාසු වුණ අප සාදු නද දෙමු. සාදු සාදු සාදු. සමහරු කියනවා බණ රැල්ලක් කියලා. සමහරු කියනවා ලංකාවේ ධර්ම රැල්ල කියලා. රැල්ලක් නෙමෙයි, මේක කැරැල්ලක් වගට පත් වී තිබෙනවා. අපි දැක්ක අපේ හාමුදුරුවනේ සමහර රටවල් වලත් මෙහෙම මහ පාර වසා ධර්මයේ දේශනා කරන්න සිද්ධ වෙනවා. ඇසින් දුටු සාක්ෂීන් හැටියට අප මෙහෙත් කියනවා. ඉන්නා තැන්වල යහසිතින් යුතුව ඉන්න අකාලික දහම කාලීනව දෙසන්න කත්නෝරුවේ ගමෙන් උපන් මහා යතිවරයාණනි කත්නෝරුවේ සිරිධම්ම අපේ හාමුදුරුවන් වහන්ස අප වෙනුවෙන් අනුකම්පාවෙන් දහම් දෙසන්නට අප සාදු නද දී උන්වහන්සේට ආරාධනා කරමු. සාදු සාදු සාදු. සාදුකාරයක් දෙන්න. තුන් වතාවක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං, පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා। අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තාති. අසේවනා ච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජා ච පූජනීයානං ඒතං මංගල මුත්තමං තීති. හොඳයි. මාවනැල්ල උතුවන්කන්ද ධර්මදූත මහා විහාරයේ ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජ්‍ය ඕමල්පේ සෝභිත ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ, විහාරාධිපති ශාස්ත්‍රපති පූජ්‍ය රන්නේ ඉන්දසාර ගෞරවනීය අපේ ලොකු හාමුදුරුවෝ ඇතුළු මේ ස්ථානයේ වැඩමවා වැඩහිඳ වදාරන පරම පූජනීය පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. අපේ පින්වත් මෙහෙණින් වහන්සේ, ඒ වගේම මගේ කල්‍යාණ මිත්‍ර ප්‍රවීණ නිවේදන ශිල්පී ජනප්‍රිය ජයනාත් ගුණවර්ධන මැතිතුමනි, සත්පුරුෂ සද්ධර්ම ශ්‍රවණලාභී පින්වතුනි පින්වතියනි, සියලු දෙනාම බලාපොරොත්තු වෙන්නේ මේ උතුම් වූ ධර්ම ශ්‍රවණය සිදු කිරීම සඳහා. පින්කමේ ප්‍රධාන දායකත්වය දරන්නේ කිඩීස් එන්ටර්ප්‍රයිසස් අධිපති සුරාජ් වීරසිංහ මහත්මයා, අරමුණ අමන්දා සැලෝන් අධිපතිනි අමන්දා ගුණතුංග මහත්මියගේ ජන්මදිනය නිමිත්තෙන් රොහෙල් වීරසිංහ පුතුණුවන්ට සහ රයිලි වීරසිංහ දියණියට ආශිර්වාද පිණිස, ඒ වගේම මගේ මියගිය සෙනෙහබර අයියාට පින් සිද්ධ වෙන්න. පින්වත් සියලු දෙනාගේම අරමුණ බලාපොරොත්තුව තමයි බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදිහට මේ බලාපොරොත්තු වෙන්නේ අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ සත්පුරුෂ යුතුකමක් ඉෂ්ට සිද්ධ කරන්නට. මේ විදිහේ කටයුත්තකට සම්බන්ධ වුණහම පින්නතුනි අපි සියලු දෙනාට තියෙන්න ඕනේ ලොවුතුරා බුදුහාමුදුරුවෝ කෙරෙහි අප්‍රමාණ ගෞරවයක් තියෙන්න ඕන පළමු කොටම. මං දන්නවා මෙතන ඉන්න බහුතරයක් දෙනාගේ සිත් සතන් තුළ බුදුහාමුදුරුවෝ දැන් නෑ. ඒ හින්දා ප්‍රථමව පළමු කොටම තියෙන්න ඕන කාරණය තමයි අපි අර කිව්වනේ පින්වතුනි, නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. මගේ බුදුහාමුදුරුවන්ට භාග්‍යවතුන් වහන්සේට නමස්කාර වේවා කියන සිතුවිල්ල, ඒ හැඟීම අපේ සිත් සතන් තුළ ඒක එල්බගෙන තියෙන්න ඕනේ. බුදුහාමුදුරුවෝ කෙරෙහි අප්‍රමාණ ගෞරවයක්, බුදුහාමුදුරුවෝ කෙරෙහි පුදුම විදිහේ හැඟීමක් ඇති වෙලා තියෙන්න ඕන. ඒ නිසා කාරුණික පින්නතුනි, ඒ හැඟීම එලෙසම ඇති කරගන්න. දෙවෙනි කාරණය, අපේ ඔය නිවේදන කටයුතු කරපු අපේ මැතිතුමා සඳහන් කරන්නට යෙදුණා. පින්නතුනි, මේ යුගය පුදුම විදිහට අපේ නේ සමහරු කියනවා දැන් මේ තරුණයෝ බණ අහන කාලේ කියලා. නෑ, එහෙම එකක් නෑ. පුංචි එකාගේ ඉඳන් අපේ වයසක අම්මා තාත්තා දක්වාම ධර්මය ශ්‍රවණය කරනවා. මේ අවුරුදු 4-5 පොඩි උන්ට සමහර විට මගේ බණක් ඇහුවේ නැත්තම් නින්ද යන්නේ. සමහර අම්මලා හැතැම්ම සිය ගණන් හාමුදුරුවනේ දුර ගෙවාගෙන එනවා. ඇයි ඉස්කෝලේ යන්නේ නෑලු කත්නෝරුවේ හාමුදුරුවෝ පෙන්නනකම්. මොකක්ද මේ ආශ්චර්ය? මේ තමයි සම්බුද්ධ ශාසනයේ දියුණුව. මේ කත්නෝරුවේ හාමුදුරුවන්ගේ හපන්කමක් නෙමෙයි. මේ තමයි අරහත් ධජය ලබාගත්ත ජයග්‍රහණය. මේ තමයි පින්නතුනි අසංකේය වූ කල්ප ලක්ෂ 4ක් පාරමිතා සම්පූර්ණ කරලා අපේ බෝධිසත්වයෝ බුද්ධත්වයේ ලබාගත් එකේ අරමුණ සාක්ෂාත් වෙන යුගය. මේ තමයි මහරහතන් වහන්සේලා එදා වලගම්බා රජ්ජුරුවන්ගේ කාලේ 12 වසරක් බැමිණිතියා සාය තියෙන කොටත් ක්ලාන්ත හැදිලා වැල්ලේ වැටෙනකොට දඹර ඇඟිල්ල දික් කරලා වැල්ලේ ධර්මයේ ලියපු එකේ අරමුණ මේ මල් ඵල ගැන්වෙන යුගය. ඒ නිසා පින්නතුනි, මේ යුගය වෙන අමුතු යුගයක් නෙමෙයි. මේක තමයි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය අවුරුදු 5000ක් නෙමෙයි. මිනිස් සංහතිය මේ ලෝක ධාතුව තුල ඉතුරු වෙන්නේ තියෙන්නේ කවද්ද? ඒ දිනය ඒ දවස එනකන් සම්බුද්ධ ශාසනයට චීවරයට කිසිදු අනතුරක් වෙන්නේ නෑ කියන සුබ ලකුණු තමයි පින්නතුනි ලෝකවාසී බොදු නොබොදු සියලු දෙනාම ධර්මයේ වෙනුවෙන් චීවරය වෙනුවෙන් එක්කහු වෙන එකේ හැඟෙන්නේ ප්‍රකාශ වෙන්නේ ගම්‍ය වෙන්නේ. අද උදේ මම ඔය එනකොට අපේ හිතවත් මහත්තයෙක්ගේ හෝටලයකින් දානේ වැළඳුවේ. මං සාමාන්‍යයෙන් මට පන්සලෙන් වැළඳෙනවා අඩුයි. මොකද එහෙම වුණොත් මෙව්වට යන්න බෑනේ. දැන් අද උදේ 5:15ට විතර පිටත් වුණේ. එනකොට පින්නතුනේ මේ හම්බන්තොට පැත්තේ මුස්ලිම් තරුණයෙක් දුවගෙන ආවා මං ගාවට. මට කියනවා ඒ තරුණයෝ දන්නේ නෑ මේ බණ හර්මේ කියලා. මේ සාදුගේ මොටිවේෂන් තමයි අපි අහන්නේ. මේ මුස්ලිම් දඩබ්බර තරුණයෝ 15ක් විතර එක්කහු වෙලා මාත් එක්ක ඡායාරූප ගන්නවා මොකේටද? කොල්ලෝ කියනවා මේ අපි අහන්නේ ඔයා කියන එව්වා. පින්නතුනි මේකට ජාතියක් තියෙනවද? මේකට ආගමක් තියෙනවද? දෙසටක් මිථ්‍යා මතවලින් ගහනව පිරිච්ච ඒ මුළු මහ ජම්බු ද්වීපයම එක දහම් හඬට ධර්ම චක්‍රයට එක වචනෙට අවනත වුණේ පින්නතුනි මෙහි තියෙන සත්‍යානුභාවය නිසාමයි. මතක තියාගන්න, ධර්මයේ ගුණ කියන තැන කියනවා සන්දිට්ඨිකෝ. ධර්මයේ ගුණ පින්නත්නි සාන්දෘෂ්ටිකයි, අස්පනා පිට ප්‍රතිඵල එළවන සුළුයි. අකාලිකෝ, අකාලිකයි. ඒ විතරක් නෙමෙයි, මේකේ කෙලවර තමයි අර ඕපනයිකෝ, නිවනට පමුණුවන සුළුයි. බුදුහාමුදුරුවෝ දේශනා කරන්න ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ බෞද්ධයෝ හැටියට අපිට තියෙන්න ඕනේ මේ කරන හැම පිනක්ම, මේ කුසලයක්ම, මේ හැම කියන වචනයක්ම සත්පුරුෂ අම්මේ තාත්තේ කෙලවර අවසානයේ බෞද්ධයාගේ හුදෙක් පරමාර්ථය තමයි නිර්වාණය. අද මේ උතුවන් කන්ද ධර්ම දූත මහා විහාරයේ ඉඳන් ඔය දීපු සාධුකාරයත් ගත්ත පංචශීලයත් කවදා හරි සංසාරේ මේ බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට. රහත් වෙලා නිවන් දකින්න මේ පින් හේතු වාසනා වේවා. සාදු කියලා මේ පින් අනුමෝදන් වෙන්න. පින්වතුනි, මේ යන ගමන ධර්ම ශ්‍රවණයට ප්‍රථම සියලු දෙනාම කල්පනා කර ගන්න ඕනේ, තේරුම් ගන්න ඕන කාරණයක් තියෙනවා. පින්වතුනි, මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නේ මේ සංසාරේ අපි බොහොම කාලෙකින් මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්න කල්ප ගානක් දුක් විඳින්න ඕනේ. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඇතිනේ දැන් ඔයත් හිතන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් තියාගන්න එපා. කල්ප ගානක් යනකම් ආයේ මිනිස් වෙලා උපදින එකක් නෑ. මොකද මෙහෙම දේශනා කරන්න හේතුව පින්වතුනි, ඒක රජ කෙනෙක් ඉන්නවා. මේ රජ්ජුරුවන්ගේ දියණියක් ඉන්නවා. දියණිය සංසාරේ කරපු කුසල කර්මයක් හේතුවෙන් දියණියට පුළුවන්කම තියෙනවා ආපහු පිටිපස්සට ආත්ම හතක් ගැන කියන්න. රජ්ජුරුවෝ ටිකක් දඩබ්බරයි සෙල්ලක්කාරයි. ඊට පස්සේ දියණිය කියනවා, රජතුමනි, ඔබතුමාගේ පහුගිය ආත්ම හතෙන් එකක්වත් නෑ මනුෂ්‍ය ආත්ම භාව ලැබපුවා. හැම එකක්ම තියෙන්නේ ප්‍රේත ආත්ම, හැම එකක්ම තියෙන්නේ තිරිසන් ආත්ම භාව. ඒ නිසා එක අකුසලයක්වත් සිද්ධ කරගන්න එපා. හරි ඉක්මනට මනුෂ්‍ය ආත්ම භාවය නැති වෙනවා. ඒ නිසා මම මේ බණ අහන්න ආපු අපේ තරුණ මහත්තුරුන්ට, අපේ අම්මලා තාත්තලාට සියලු දෙනාට බොහොම කරුණාවෙන් කියන්නේ, ඔය ආත්මෙ පරිස්සම් කරගන්න. ඔක නිකන් පා කරලා අරින්න එපා. පින්නතුනේ, සංසාරේ බල්ලෙක් බළලෙක් වෙලා උපදින්න පුළුවන් නේ. සතෙක් සර්පයෙක් වෙලා උපදින්න පුළුවන්. මේ අකුසල කර්ම විපාක දෙන්න ගත්තහම මේ වගේ කෙලවරක් නෑ, මේ වගේ නිමක් කොනක් නෑ. දැන් අවුරුදු 28කට 30කට විතර කලින් ඔය පිළියන්දල පැත්තේ අපේ හිතවත් මහත්තයෙක් මට කියනවා, හාමුදුරුවනේ පුළුවන් නම් බණවලට ගිහින් කියන්නලු මිනිස්සුන්ගේ කර්මයේ විපාක දෙන්න ආපුවාම ඒක සත්තු මිනිස්සු කියලා භේදයක් නෑ. ඔය ගෙදරක හදන අලියෙක් ඉන්නවා. පින්නතුනේ මේ අලියා වැඩකට කියලා කිරුවේ ඔය පන්සලක පෙරහැරක කරඬුවක් වඩම්මපු එක විතරයි. අලියා හදලා තියෙන්නේ හුරතලේට. දවසක් පින්නතුනේ පහළ ගඟකට, දැන් මේ පැත්තෙත් අලි ඇත්තෝ ඉන්නවනේ. පහළ ගඟකට අරයි යනකොට ඒ කාලේ ටිකක් ඔය කොටා දින්න එහෙම ගන්නවනේ අලි. දැනුත් එහෙමයි. ඔය ට්‍රැක්ටරයක් හරි ලොරියක් හරි පටවගෙන කොට ලෝඩ් එකක් අදින්න නැති හින්දා ඇත් ගොව්වට සල්ලි දීලා කියලා තියෙනවා මේ ඇතා ලව්ව අද්දලා දෙන්න කියලා. මේ බොහොම පරණ කතන්දරයක්. පින්නතුනේ අර තිරිසන් සතා මද්ද හක්කට අරගෙන දතට හිර කරගෙන ලොරිය ඇද්දා. හැබැයි පින්නතුනේ ලොරිය රෝද ගලකට හිටලා ගල ලිස්සලා එක පාරම ලොරිය පල්ලෙහාට ගිහිල්ලා. අනේ අර ඇතාගේ මුළු හක්කම ගලවගෙන ගිහිල්ලා තියෙනවා. පින්නතුනේ කවදාවත් කොට ඇදපු ඇතෙක්ද? කවදාවත් වැඩක් ගත්ත ඇතෙක් නෙමෙයි. හැබැයි බුදුවරු උගන්වනවා දේශනා කරනවා අහලත් ඇති මං හිතන්නේ අරනේ කම්මං දල්හං කින්ති කරෝමි. මිනිස්සුන්ගේ කර්මය දැඩි වුණාම කරන්න දෙයක් නැතුව යනවා. ඒ විතරක් නෙමෙයි මිනිස්සු සංසාරේ කරපු අකුසල් කවදා හරි කොතෙන්ට හරි මොකක් හරි විදිහකින් එක්කහු වෙලා ඒවා ගෙවලා දාන්න සිද්ධ වුණාම අපට කොහොම හරි ගෙවන්න වෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ තිරිසන් ආත්ම භාවයක් ලැබුවා කියලා එකක් නෑ. මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබුවාය කියලා එකක් නෑ. හැමදාම දිනපතාම අම්මලා තාත්තලා පුදුම විදිහේ දුක් ගැනවිලි කියනවා. දරුවෝ පුදුම විදිහේ දුක් ගැනවිලි කියනවා. මේ කියන හැම එකකින්ම තේරෙන අවබෝධ වෙන කාරණය තමයි ඔය සංසාරේ කොච්චර අපි පව් කරලා ඇද්ද කියන එක විතරයි. දැන් මේ අම්මලා තාත්තලා කියන්න බලන්න ඔය මොන දුකක් විඳිනවද ඔය ජීවිතේ? කවදා හරි සැපයි සාන්තයි හොඳයි කියලා ගත්ත තීරණයක් මේ වෙනකන් සතුටෙන් හිටපු දවසක් තියෙනවද? ජීවිතේ ගෙවන තප්පරයක් තප්පරයක් ගානේ ගෙවන මිනිත්තුවක් පැයක් දවසක් මාසයක් සතියක් අවුරුද්දක් ගානේ. දුකෙන් දුකට පත් වෙනවා මිසක්කන් සැපතකට පත් වෙච්ච දවසක් තියෙනවා. පින්නතුනි, ඔය තරුණ කාලේ ඉන්නකොට නම් මේවා වැඩිය තේරෙන්නේ නැතුව ඇති. ඔකට ඉතින් අවුරුදු 35 40 පැන්නට පස්සේ තමයි වෙනස් වෙනවා කියලා තේරෙන්නේ. ඒ නිසා අපි උත්පත්තියෙන් ජාතියත් එක්කම ජරාව කැටි වෙන මිනිස්සු. මම මේ කියන්නේ අර අපේ ගංගෙවල් වල ඉන්නව නේද ඔය නැත්තන් මතක් වෙන දිහාවල ආවායි කියලා. අර මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙන මිනිස්සු කොට්ටාසයක් ඉන්නව නේද? බලන්නකෝ පින්නතුනේ, සමහරව ඉඩ කඩන් එක්ක එහෙම එල්ලෙන්න ගත්තාම ඉතින් ජාතිවත් අතාරින්නේ නෑනේ. ඒ සමහරු කියනවා නේද අපිට නැත්තන් ඒ උන්ටත් ඕනේ නෑ කියලා. පුදුම වෛරයකින් පෙලෙන්නේ. පුදුම තරහවකින් පෙලෙන්නේ. හොඳට මතක තියාගන්න. අපි මේකේ අවුරුදු 700-800ක් ඉන්නේ නෑ. හොඳට මතක තියාගන්න. මේ බණ කියනකොට මම මැරෙන්න පුළුවන්. බණ අහනකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේකේ හරි මේ පොඩි කාලයක් පින්නතුනේ ඉන්න තියෙන්නේ. කවුද දන්නේ නෑ, යනකොට කෙලවිලා ගියොත් එහෙම මැරලා වැටෙනවා. සුටුස් ගාලා මේක ඉවර වෙනවා. ඊළඟ තප්පරේ හරි අවිනිශ්චිතයි. ඊයේ අම්මා කෙනෙක් කතා කරනවා දැක්කද අර කොල්ලෙක් ඇඟට පොල් ගහක් කඩන් වැටලා ඊයේ පෙරේදා. පින්නතුනේ මේ බයිසිකලේ ඉන්නකොට හාමුදුරුවනේ පොල් ගහක් කඩන් වැටලා. දෙකට මැද්දෙන් කැඩලා කොල්ලා. මොනාද වෙන්නේ නැත්තේ? මේ ලෝකේ ඕනම දෙයක් ඕනම විදිහකට වෙන්න පුළුවන්. මතක තියාගන්න. කවදාවත් මේ ලෝකේ අපි හිතන දේවල් වෙන්නේ නෑ. කවදාවත් මේ ලෝකේ වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න පුළුවන්. මේවා පින්නතුනේ හරි අවිනිශ්චිත ජීවිත. මේවා හරි අහම්බෙට යම් යම් දේවල් සිද්ධ වෙන ජීවිත. මේ අවිනිශ්චිත කාල පරිච්ඡේදය තුල මේ ජීවිත කාලය තුල අපේ යුතුකමක් තියෙනවා. පළවෙනි එක සබ්බ පාපස්සහරණං. මේ සියලු බුදුවරුන්ගේ අනුශාසනාව උන්වහන්සේලා උගන්වනවා සියලු පව් නොකළ යුතුය. හොඳට මතක තියාගන්න. පින්නතුනි සියලු පව් නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. බුදුවරු උගන්වනවා. කුසලස්ස උපසම්පදා, කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. වග බලා ගන්න, මතක තියාගන්න. එක අකුසලයක්වත් වෙන්න දෙන්න එපා. වග බලා ගන්න එක වැරද්දක්වත් වෙන්න දෙන්න එපා. එක වචනෙන් සංසාරේ දිග්ගැස්සෙනවා. එක ක්‍රියාවකින් මුළු මහත් සංසාරෙම දුර යනවා. විමුක්තිය ඈත් වෙනවා. නිර්වාණය ඈත් වෙනවා. අපේ තරුණ මහත්තුරු විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. පින්නතුනි මේ කියන හැම වචනයකටම කවදා හරි වග කියන්න වෙනවා. පැහැදිලිද මං කියන එක? අපි කරන හැම දෙයකටම කවදා හරි වග කියන්න වෙනවා. අර බුදුරු උගන්වන්නේ භාසතිවා කරෝතිවා නේ. යමක් කියයි නම් හෝ කරයි නම් ඒක තමයි පින්නතුනේ පව්ද පින්ද කියන එක තීරණය කරන්නේ. ඔය සමහරු කියනවා නේද ඔය එහෙනම් ඔය කටවාචාලකම තියෙන මිනිස්සු. ඔය කියනවා නේද තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. ඔය කියන්නේ එහෙම නෑ එහෙම. ඔය ඔයත් පොල් එහෙම ගහලා නැද්ද? නෑ ඔය හෙන ගහපන් පැලියන් පිපිරියන් කොරවයන් ඇඹරියන් හැප්පියන් කුඩුවයන් කියලා අල්ලනවන්නේ. පින්නතුනේ මේ පොඩි දේවල් නේ. ගිහිල්ලා අඹරනවනේ ගොළු වෙලාම පලයන් කියලා නේ. කොහොමද එහෙම කියන්නේ? සංසාරේ කවදාවත් කිසිම හේතුවක් මත අද ඉඳන් අධිෂ්ඨාන කරගන්න. ඔය දොසක් නම් කියන්න එපා කාටවත්. වැරදිලාවත් ඔය කටකින් කිසි කෙනෙකුට.. ඔය කියනවනේ තොපිට හෙනම ගහන්න ඕන කියලා. මේ උතුවන් කන්ද පැත්තේ කියනවත් දන්නේ නැහැ, මං කියන්නේ අනිත් පැති වල කියන ඒවා. වෙනතුනි කවදාවත් ඔහොම කියන්න එපා. හේතුව ඔව්වා කාටද වෙන්නේ? හෙන ගහනවා පින්නතුනි අපිට. මේ බුදුවරු උගන්වන්නේ යමක් කියයි නම් හෝ කරයි නම් මොකද්ද අර ධම්මපදයේ තියෙන පළවෙනි ගාථාව? නේ මනෝ මේ හරි සරලයි හොඳේ. මනෝ පුබ්බංගමා ධම්මා නේ. මනෝ සෙට්ටා මනෝ මෙයා මේ මනස මුල් වෙලා මොනා හරි කරනවා නම් කියනවා නම් එක්කෝ චක්ඛං වහතෝ පදං නැත්තං ඡායාව අනපායිනි. ඒක එක්ක ගොනාගේ පිටිපස්සේ එන කරත්ත රෝද දෙක වගේ. එහෙම නැත්තං හෙවණැල්ල වගේ. කරත්ත රෝද වලට වඩා සනීපයි අර හෙවණැල්ල වගේ නිවන් දකින්නකම් පිටිපස්සෙන් එන ඒවා ටිකක් කරගන්න. මේ කර්මය ප්‍රබල වෙන්න ඕන අපේ. අකුසල් මැඩලගෙන කුසල් සම්පත් ඉස්මතු වෙන්න. අද ඉඳන් අධිෂ්ඨාන කරගන්න. අද ඉඳන් ප්‍රාර්ථනා කරන්න. මින් මනත හාමුදුරුවනේ කවදාවත් කිසි කෙනෙකුට නම් වෛර කරන්නේ නෑ. පින්නතුනි මේවා මේ අධිෂ්ඨාන කරලා කරන්න ඕන. මට ඉර හඳ වගේ විශ්වාසයි. මං මෙව්වා කිව්වට ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. දැන් යනකොට සෙරෙප්පු දෙක නැති වෙලා තියෙන්න ඕන. ආයෙ ඉතින් ඉවරනේ. නේ අමුතිත්ත කුණුහරුප වෙන්නේ පටන් ගන්න. මෙහෙ උස්සනවත් දන්නේ නෑ. මං කියන්නේ බොහෝ පැතිවල මේ වගේ තැන්වල සෙරෙප්පු හොරකම් කරනවා. අනිත් එක ඔය යනකොටත් මතක තියාගන්න ඕන හොඳේ. දැන් හොරකම් කරනවට වඩා වෙන්නේ අර මග ඇරිලා දාගෙන යන එකනේ. සෙරෙප්පු දෙක කකුලට දාලා ඔළුව පාත් කරලා බලන්න. ඒක මගේද නැද්ද කියලා ඒක මගේ නෙමේ නම් මතක් කරලා ගලවලා යන්න. හොරකම් කරනවට වඩා තව එකක් වෙනවා. මේ හොරකම් කරන්නේ නැතුව ඇති වෙයිදෝ කියලා සැකයට මේ කියන්නේ. ඔය බලනවා මගේ සෙරෙප්පු දෙක නැත්තම් මොකද කරන්නේ? වෙන දෙකක් දාගත්තා කියලා. පින්වතුනි එහෙම ඒවා මේ අර එකට එක කැපෙන්නේ නෑ මතක තියාගන්න හොඳේ. කවුරු හරි මගේ එක හොරකම් කරපුවාම මගේ එකත් අරන් මාත් එකක් ගත්තාම හරි එතකොට මැච් වෙනවා. එහෙම එකක් නෑ. ඒක අනෙකා කෙරුවට අපි ඕක කරන්න ඕන නේද? ඔය බලාගෙන ඔය පාරවල් වල ඉන්න කට්ටිය හොඳේ මේ පැත්ත බලාගෙන ඉන්නවා සාක්කුවට එහෙම කෙලපුවාම තේරෙයි. නෑ එහෙම වෙලා තියෙනවා ඒකයි මේ කියන්නේ. බණ අහන්න ආව නෑ කියලා පිම්පකත් ගහනවා. ඒ හින්දා හොඳට මතක තියාගන්න. මේ හැම තැනකදීම කොතෙක් අනෙකාගේ අසත්පුරුෂකම තියෙන්න පුළුවන්, අනෙකාගේ හොර හිත තියෙන්න පුළුවන්, අනෙකාගේ මොන වැරදි මොන අඩුපාඩු කොහොම තිබ්බත් අපිට මොකද්ද තියෙන්න ඕනේ? ඒ අපේ හිත තියෙන්න ඕන හරි පිරිසිදුවට. දැන් මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. අපේ හිත අපිරිසිදු වෙන්නේ මැයි? අපේ හිත කලබල වෙන්නේ මැයි? ජීවිතේ මේ පින්නතුන් මේ අම්මලා තාත්තලා සැක කෙරුවා නම් සම්බුද්ධ ශාසනයේ තියෙන ප්‍රබල කාරණයක් තමයි පින්නතුනි සැකය කියලා කියන්නේ. ඔය ඇත්තෝ ඇත්තටම සැක කෙරුවා නම් සැක කෙරුවේ කවදා හරි අපිවද අනුන්වද? ඔය ඇත්තෝ කවදාවත් ඔය ඇත්තොන්ව සැක කරලා තියෙනවද? කාවද සැක කරන්නේ? වෙන කෙනෙක් නෙමෙයිද? එහෙනම් මොකටද පින්නතුනි වෙන කෙනෙක් සැක කරලා අපි කුලප්පු වෙන්නේ? මේ වෙන කවුරුවත් සැක කරන විදිහට වැඩ කරන්නේ අපි ඒක ගැන හිතලා කවුද කනගාටු වෙන්නේ? අපි. කවුද කලබල වෙන්නේ? අපි. අර මතකද අර ගම්පොළ අර කෙල්ලගේ බෙල්ල කපලා මැරුවා ඊයේ පෙරේදා. අවුරුදු 16. කොල්ලට අවුරුදු 27යි නේ. බෙල්ල කපලා මැරුවානේ. ඒකල්ලා කොල්ලත් ගිහිල්ලා බෙල්ල වල දාගත්තා. මතක තියාගන්න. මේවා වෙන්නේ ඇයි? මිනිස්සු මිනී මරුව වෙනව අනුන් හින්දා. සමහරු කියනවා නේද ඔය ගෙදර හිටියොත් එහෙම පව් පිරෙනවා කියලා. ඒ ගෙදර නිකන් හිටියට පව් පිරෙන්නේ නෑ. සමහරු කියනවා ගොඩක් කොල්ලෝ තමා මේවා කියන්නේ. අපේ අම්මලා තාත්තලා අපිට පව් පුරවනවලු. වක් කරනවද ඇවිල්ලා නෑ. මතක තියාගන්න. ඔය තරුණකම තියෙන්නේ, ඔය පෞරුෂය තියෙන්නෙම පින්වතුනි සත්පුරුෂ තරුණ මහත්තුරුන්ට අපේ දරුවන්ට කියන්න. ඕක තියෙන්නේ ඉවසන්න. ඔය පෞරුෂයට විතරයි ඉවසන්න පුළුවන් වෙන්නේ. කනගාටුවට කාරණය තමයි ඔය දැන් ඉන්න කොල්ලොන්ට ඉවසන්න බෑනේ. ඔහේ මොකක් හරි ඔය සංගීත පොළක් තිබ්බොත් එහෙම වැඩිපුරම හෙල්මට් පාරවල් අතාරින්නේ කවුද? කොල්ලෝ. වැඩිපුරම එල්ලි එල්ලි යන්නේ කවුද? මෙහෙ මට මේක අහන්නම හිතෙනවා. දැන් මේ ඉඳගෙන හිටගෙන බණ අහන තරුණ මහත්තුරුන්ගෙන් මම මේ අහන්නේ හොඳ. ඔය පාරවල් ගානේ අගුපිල් ගානේ කොහේ හරි කමක් නෑ. අයත් කියනවා මම මේ අහන්නේ තරුණ මහත්තුරුන් අපේ තරුණයන්ගෙන් අහන්නේ. මේ වෙනකොට ඔය කටවල් වලින් අම්මලාට කී පාරක් වේසි කියලා බැනලා ඇද්ද? කොල්ලෝ සෑහෙන්න බයිනෝ. කාටද බයින්නේ? අම්මලාට බයිනෝ. තාත්තලාට අපූර්වට තෝ කියලා කතා කරන්නේ කාටද? තාත්තට ලෙයින් මසින් ජාතක කරපු දෙමව්පියෝ කුණුහරුපෙන් බැනුම් අහන්න ඕන කාගෙන්ද? දරුවන්ගෙන්. මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් කියන්නේ, සත්පුරුෂ දරුවනේ. පින්නතුනි මේ පැත්තේ චෛත්‍ය රාජානන් වහන්සේ, මේ පැත්තේ බෝධීන් වහන්සේ. මේ මැදි වෙලා බණ කියන්නේ, මැදි වෙලා බණ අහන්නේ. කවදාවත් ජීවිතේ ඔය බුදුහාමුදුරුවෝ දේශනා කරන පරාභව සූත්‍රය, අම්මට තාත්තට ගරහන නොසලකන නොසලකා හරින අවතක්සේරු කරන අය ඉතින් පිරිහෙනවනේ. එනිසා මේ තරුණයෝ දැනගන්න ඕන, දුවලා පුතාලා දැනගන්න ඕන, හෙට ඉඳන් මේවා ඉතින් හෙට ඉඳන් කරන්න ඕන හොඳ. කිසිම හේතුවක් මත අම්මටයි තාත්තටයි තාතෝ කියලාවත් කියන්න එපා. කිසිම හේතුවක් මත අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. දැන් ඒ කිව්වේ තරුණයන්ට. ඊළඟට කියන්නේ කාටද? දෙමව්පියොන්ට. ඔයත් අම්මලා තාත්තලා ඉන්නවනේ නේ. මේ වෙනකොට බැනලා ඇති කුණුහරුපෙන් ඕන තරම් අම්මටයි තාත්තටයි. දන්න කාලේ ඉඳන් අපූර්වට කියනවනේ අපිට කරපු දෙයක් නෑ කියලා කියන්නේ නැද්ද? මෙව්වා සේරම මං කරගත්තවලු අපේ අම්මා තාත්තා අපිට කරපු දෙයක් නෑලු. කවුරු හරි එක දරුවෝ දෙන්නෙක් හරි තුන් දෙනෙක් හරි ඉන්න අම්මා කෙනෙක් තමයි මගෙන් ඇහුවේ. මං නම් ඉතින් ඔවා කියනවා පින්නතුනි හම්බුනහම ලස්සන. මං ඇහුවා හුලම් බීලාද හැදුනේ කියලා. ළමයිනුත් හදලා අම්මයි තාත්තයි කරපු දෙයක් නෑලු. කරපු දෙයක් නැත්තම් කොහොමද ඔහොම ඉන්නේ? කොහොමද ඔච්චර උස්මහත් වෙලා ඉන්නේ? ඇයි? මං ඇහුවා මොකද එහෙම කියන්න හේතුව? මෙව මේ ගම්වල මිනිස්සුන්ගේ තියෙන කැතකම්. කොහෙත් එහෙමයි. අපූර්වට කියනවා මේ අක්කගේද අයියාගේද කොහෙද? හම්බෙච්ච සේරම බැලුවලු මට තුනක් හම්බුණාලු පැත්තටවත් ආවේ නෑලු. මේ ළමයි බලන්න ආවේ නෑ කියලා වෛරේ. ගියේ නෑ කියලා වෛරේ. මල ගෙදරට යනවලු ඔච්චරයිලු. මැරුණා කියලා දැනගත්තොත් යනවලු ආයෙ යන්නේ නෑලු. එහෙම වෙන්න එපා. දෙමව්පියන්ගෙන් පලිගන්න එක නවත්තන්න. ජීවිතේ ලේසියෙන් පහසුවෙන් අපි පලිගන්න කොට්ටාසයක් තමයි දරුවනේ අපේ අම්මයි තාත්තයි. ඒ නිසා ජීවිතේ මිනිස්සුන්ට ඉක්මනින් වරදින එක හරියන එක තීරණය වෙන්නේ අම්මට තාත්තට බලන එක මත, අම්මට තාත්තට සලකන එක මත. එනිසා මම මේ තරුණ මහත්තුරුන්ට ආයෙත් කියන ඔය කාලේ අම්මා තාත්තා හරි වදයක්. ඔය කාලේ පෙන්වන්නම් බැරි චරිතේ තමයි අම්මයි තාත්තයි. අම්මට තාත්තටත් මම මේ ටික කියන, මම මේ බණ කියන වෙලාවෙන් පොඩි වෙලාවක් අරගෙන කියන්න. අම්මට තාත්තට ලොකු යුතුකමක් තියෙනවා ඔය අම්මලා අම්මලා විදියට ඉන්න. තාත්තලා තාත්තලා විදියට ඉන්න.. දෙමව්පියෝ දැනගන්න ඕනේ ඒ දරුවෝ හදපුවාම අම්මයි තාත්තයි ඕක හරි උත්තරීතර පදවි දෙකක්. ඔය තැන බුදුහාමුදුරුවෝ කොහොමද දුන්නේ? අර කියනව නේද? අහලත් ඇති මං හිතන්නේ අර බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. බුදුහාමුදුරුවෝ කියනවා මගෙන් පස්සේ ඉන්නේ අම්මයි තාත්තයිලු. එතකොට දැන් ඒ තැන පිනතුනේ මේ බුදුවරුන්ට සමාන කරලා තියෙන්නේ. කාවද? ඔය ඇත්තෝ දරුවෙක් හදපු වදපු අම්මයි තාත්තයි සමාන කරනවා. මේ බුදුවරු නිකලස් නිකලැල් ධර්මය තුල ශ්‍රී මුඛයෙන් දේශිත භාෂිතය. මහණෙනි දෙමව්පියෝ සමානයි මට. ඒ වගේ තැනක ඒ උත්තරීතර පදවියේ උත්තරීතරකම රකින්න එක කාගේ වැඩක්ද? ඔය හැන්දෑවට බීලා ඇවිල්ලා කුණුහරුප කිව්වට වැඩක් තියනවද? උතුමන් කැන්ද පැත්තේ බොනවද නෑ? නැතුව ඇති. අම්මලා මේ ඔය මේ පැත්තේ කොල්ලෝ ගංජා ගහනවද නෑ? අම්මලා මේ අපූර්වට ඔය සමහර ගෙවල් තියෙනවනේ කුණුහරුප නැත්තම් බත් කැවෙන්නේ නෑනේ. කට ඇරියොත් තාතෝ කියලානේ කතා කරන්නේ. ඔය අම්මලා කියන්නේ තොපිට ඕන එකක් හොරගනියව් කියලා. කටවල් වල තියෙන්නේ මොන හැම වෙලේම තාතෝ කියලා කතා කරන්නේ. ඔය ගෙවල් වල කුණුහරුප පාන එක නවත්තන්න. මම මේක විශේෂයෙන් තාත්තලාට කියන්නේ. හෙට ඉඳන් ගෙවල් වල ඔය කුණුහරුප කියන්න එපා. මේ දරුවන්ට කතා කරන්නේ සමහරු කොහොමද? ඔය අපූර්වට කියන්නේ නැද්ද තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියානම් කියලා. මේ දරුවන්ට කියනවා. අපූර්වට කියනවා තොපිට කෙරුවා වැඩි, තොපිට සැප වැඩි. මේ හැම එකම වෙන වචන නැද්ද භාෂාවේ කියන්නේ? මතක තියාගන්න. හිත් රිදෙන වෛරය ඇති වෙන දේවල් ගෙවල් වලින් අයින් කරන්න. මේවා පින්නතුනි ඉතින් මේ අද ඉඳන් පුරුදු වෙන්න ඕන ගිහිල්ලා හොඳේ. දරුවෝ දෙමව්පියොන්ට කතා කරන එකේ ඉඳන් දෙමව්පියෝ දරුවොන්ට කතා කරන එකේ ඉඳන් මේවා මේ වෙනස් කරගන්න. ගෙවල් වල හරි ආදරෙන් ඉන්න ඕනේ. ගෙවල් වල හරි සමගියෙන් ඉන්න ඕනේ. පින්නතුනි මේ ගෙවල් වල හරි එකට එකමුතුව ඉන්න ඕනේ. ඔය සමහර ඔය කොල්ලෝ ඉන්නවනේ ගෙදර එනකොට රාය 11 පහු වෙනවනේ කොහොමත් තැන් තැන් වල ගිහිල්ලා එනකොට. කවදාවත් ඔය බොහොම පොඩි කාලයයි තියෙන්නේ. ඔය තරුණකම බොහොම කෙටි කාලයයි. අම්මට තාත්තට දරුවෝ සනසන්න නලවන්න තියෙන්නේ බොහොම පුංචි කාලයයි. දරුවෝ මතක තියාගන්න ඕන දෙමව්පියොත් එක්ක ඉන්න තියෙන්නේ පොඩි කාලයයි. අම්මා උයන බත් කන්ඩ තියෙන්නේ පොඩි කාලයයි. ජීවිතේ පුංචි කාලයයි තියෙන්නේ පින්නතුනි මේ හැම එකක්ම කරන්න. ඒ පුංචි කාලය තුල ඕවා විනාශ කරගන්න එපා. ඒ පුංචි කාලය තුල අර අනවශ්‍ය දේවල් වලට කාලය යොමු කරන්න එපා. මොනවාද අනවශ්‍ය දේවල්? මම මේක කියන්නේ තාත්තලාට. ඔය සමහර තාත්තලා වැඩ ඇරිලා එනවයි ලෑස්ති වෙනවා ආපහු යනවයි දෙක තුනම එකයි. දරුවොත් එක්ක බත් ටිකක් කාලා බිරිඳත් එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාවේ එක එක අය අරක්කු බොන්න යන්න දාගන්න එපා. හොඳට මතක තියාගන්න මේවා හෙට ඉඳන් කරන්න. තරුණ මහත්තුරුන්ට කියන්නේ අම්මා තාත්තා එක්ක මේකත් කොල්ලොන්ගෙන් අහනවා. කවද්ද පුතේ අන්තිමේට ගිහිල්ලා අම්මගේ තාත්තගේ ඔළුව අත ගෑවේ? කවද්ද ගිහිල්ලා මගේ අම්මා මගේ තාත්තා කියලා එහෙම ගෙවල් වල ළමයි ඇවිල්ලා වැළඳ ගන්නවද? උන් පැත්තටවත් එන්නේ නෑ. මෙව්වත් තියෙන්න ඕන පින්නතුනේ. එතකොට තමයි අර මගේකම අපේකම ඇති වෙන්නේ. දැන් ඔය ගෙවල් වල ඉතින් අපි දන්නවනේ වයසක අම්මට තාත්තට සලකන විදිය. ඔය බෙහෙත් ටික අරගෙන දීලා කණ්ඩ බොණ්ඩ දීලා අවුරුද්දට සැරයක් නේ සරමත් චීත්තයක් 60ක් ගෙනල්ලා දුප්පහම ළමයි හිතන් ඉන්නේ හරි කියලා. එහෙම වැළඳ ගැනීමක් නෑ. එහෙම සෙනෙහසක් නෑ. වෙනද මේ මගේ දුවේ මගේ පුතේ කියලා කතා කරන්න ඕනේ. අම්මගේ තාත්තගේ කැවුතුත් එක්ක උණු වෙන්නේ නැද්ද ළමයි ඇවිල්ලා මගේ අම්මේ මගේ තාත්තේ කියලා කතා කරනකොට? මේකනේ ඕනේ. මිනිස්සුන්ට නේ විහිළු තහළු කරන්න ඕන කාත් එක්කද? හිත රිදෙනෙව්වා විතරනේ ගෙවල් වල වෙන්නේ. හිත බිඳෙනෙව්වා විතරයි ගෙවල් වල වෙන්නේ. ප්‍රශ්න විතරයි ගෙවල් වල කතා කරන්නේ. ගැටලු විතරයි ගෙවල් වල කතා කරන්නේ. එහෙම බෑ. මතක තියාගන්න. මිනිස්සු ඉදිරිපත් වෙන්නේ අපේ වැරදි කතා කරන්නද හොඳ කතා කරන්නද? වැරදි කතා කරන්න විතරයි. මේ බණේ මොක නෑ වුවත් කමක් නෑ. මේ කියන වචන හතර පහ මේක හෙට ඉඳන් කරන්න හොඳේ, නැත්තම් මං ආපු එකේ තේරුමකුත් නෑ, ඔය ඉඳගෙන හිටගෙන ඉන්න එකේ වැඩකුත් නෑ. අපිට මිනිස්සු ඕන වෙන්නේ අපිට හරි කියපුවාමද වැරදුනහමද? මේක මේ ලොකු එවුන් පොඩි එවුන් චූටි එවුන් අපේ අම්මලා තාත්තලා සේරම මතක තියාගන්න. මනුස්සයෙකුට පුතේ පිළිසරණක් වෙන්න ඕන ඒ ඇත්තන්ට වැරදුනහමනේ. අපිව මරාගෙන කණ්ඩ එන තරමක් එන්නේ අපිට මොකක් වුණාමද? හරි ගියපුවාමද වැරදුනහමද? අපිට වැරදුනහම. අපි වැරදුනහම අපි පීඩා වෙන්න ඉන්නේ. වැරදුනහම අපි අවුලෙන්නේ ගැටලු වෙන්න ඉන්නේ. ඒ වෙලාවට අපිට ඕනේ සැනසෙන්නද වෙනසෙන්නද? ඒ වුණාට අපේ ගෙවල් වල මොකද්ද කරන්නේ? අර තවත් තලන්න බලන්න. පවුල් පිටින් එක්කහු වෙලා කතා කරන්නේ හරිද වැරදිද? වැරදි. අර නේ ඔය කොල්ලේ බීඩිය සිගරට් එකක් බීලා වුණාම ඒක නිකන් මිනී මැරුවා ඔය ගෙවල් වල මීටින් ගන්න. පවුල් වල මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඒ මනුස්සයෙකුට වැරදුනහම ඕන ඒ වැරද්ද තේරුම් අරගෙන වැරද්දත් එක්ක ආය නොකරන්න ලොකු ලෙන්ගතුකමක් ඕන පින්නතුනි. මතක තියාගන්න, ළඟ ඉන්න කෙනාට වරදී කාටද? බණ කියන්න වෙලාවක් නෑ, දැන් විනාඩි 50ක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. ඔය බිරිඳට වරදින්න පුළුවන්, දරුවන්ට වරදින්න පුළුවන්, ස්වාමියාට වරදින්න පුළුවන්, අම්මට තාත්තට වරදින්න පුළුවන්. ඒ වැරදි කොච්චරද කියනවනම් අම්මා තාත්තා රැවටිලා ඔය අපි හිතමුකෝ ඉඩකඩම් කාට හරි ලිව්වා කියලා. ලිව්වට පස්සේ සලකන්නේ නෑ. වැරදුනානේ. අපි මොකද කරන්න ඕනේ? අරුන්ටනේ දුන්නේ උන් ලව්වම කරගනින් කියලා හරියනවද? මිනිස්සුන්ට වැරදුනහම පිහිට වෙන්න. දරුවන්ට වරදි වැරදුනහම පිහිට වෙන්න. ස්වාමියාට වරදි වැරදුනහම පිහිට වෙන්න. බිරිඳට වරදි වැරදුනහම පිහිට වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මේ ලෝකේ වරදින්නේ නැත්තේ කාටද? මේ ලෝකේ අතපසු වීම වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ බැරි වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ රැවටෙන්නේ නැත්තේ කවුද? හැම කෙනෙක්ම රැවටෙනවා. හැම කෙනෙක්ම අහු වෙනවා. හැම කෙනෙකුටම වරදිනවා. මිනිස්සු අපහසුතාවයට පත් වෙන්නේ වැරදුනහම, රැවටුනහම, මිනිස්සුන්ට ප්‍රශ්න වුණාම. ඒ වගේ වෙලාවට ඕන සැනසෙන්න පින්වතුනි. ඒ වගේ වෙලාවට මිනිස්සුන්ට ඕන නිමෙන්න. පන්සලේ හාමුදුරුවන්ට වරදින්න පුළුවන්. එහෙමනේ නේ. අපේ ප්‍රියතමයන්ට වරදින්න පුළුවන්. අනෙකට කොච්චර වැරදුනත් කමක් නෑ. එක දෙයක් විතරක් පරිස්සම් කරගන්න. අපේ තියෙන සත්පුරුෂකම තියාගන්න. අපේ තියෙන කල්යාණ මිත්‍රත්වය තියාගන්න. ඔය ඇත්තෝ ඔය පුරුදු කරන නඩත්තු කරන ඔය බෝධිසත්ව ගුණයන් ටික ඉතුරු කරගන්න. මොකද අපිට ඉතුරු වෙන්නේ මොකද්ද? ඔච්චරයි. අනෙකට වැරදුනහම වැඩිපුරම කේන්ති ගන්නෙ කවුද? ඔය ඇත්තන්ට ජීවිතේ කේන්ති ගත්තනම් කේන්ති ගත්තේ අපිට වැරදුනහමද අනෙකට වැරදුනහමද? ඔය මොකද පින්නතුනි අනුන්ට වැරදුනහම අපි කේන්ති ගන්නෙ? කවදාවත් ඔය ගෙවල් වල ඉන්නකොට අපි අතින් පිඟානක් කෝප්පයක් බිඳුනට අපිට කේන්ති යනවද? සද්ද ඇහුන් නැත්තම් අල්ලා කරු ටික අල්ලා විහික් කරනවා මිසක් අං කොහාට හරි. ඒ වගේද අපි සාලේ දිහා ඉන්නකොට කුස්සියේ කාගේ හරි අතින් මොකක් හරි ඇහුනොත් එහෙම බෙරිහන් දෙන්නේ නැද්ද බිත්තිත් එක්ක කඩන ගන්නට? අර අපෙන් මොකක් හරි අතින් වුණොත් මොකද කරන්නේ? ඒක ෂේප් නේ. මොකටද අනුන් අතින් වෙන ඒවට කුලප්පු වෙන්නේ? දැන් ඔය කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕන සද්දෙට. කාටද කේන්ති යන්නේ? ෆෝන් එකේ අයිතිකාරයාටද වටපිටාවේ මිනිස්සුන්ටද? එහෙනම් මොකටද අනුන්ට එන කෝල් වලට අපි කුලප්පු වෙන්නේ? මතක තියාගන්න. මේ ජීවිතේ වැඩිපුරම ඇවිස්සෙන්නේ කලබල වෙන්නේ අනුන්ගේ දේවල් වලට. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඔක නිකන් නිষ্කාරණය නාස්ති කරගන්න එපා. හරි අපරාධ. මම මේ තරුණ මහත්වරුන්ගෙන් බොහොම කරුණාවෙන් ඉල්ලන්නේ මේ තමයි අපේ සම්බුද්ධ ශාසනය, මේ උතුම් බෞද්ධ දර්ශනය රකින්න ආරක්ෂා කරන්න ඉන්න ඒ යුග පරම්පරාව. ඔය දැන් ඉන්න කොල්ලෝ හරියට නේ ඔය පොඩි එකාගේ නම් පෙති බොනවනේ දැන්. ඔය උණට කැස්සට හෙම්බිරිස්සාවට නෙමෙයි. මත් වෙන්න. ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් දුම්කළ පළුවක් හරි තියෙනවා. මොකක් හරි එකක් තියෙනවා ගිනි ලයිටර් එකක් හරි තියෙනවා. එච්චරටම මේ ළමයි ඇබ්බැහි වෙලා මොකේටද? විවිධ මත්ද්‍රව්‍ය වලට. මම මේ තරුණ මහත්වරුන්ට බොහෝම කරුණාවෙන් කියන්නේ ඔව්ව මහා ගොන් වැඩ. හැන්දෑවට ඔය කොල්ලෝ කියන හාමුදුරුවනේ 7 වෙනකොට ගෙදර ඉන්න බෑලු. එක එක කෝල් දෙනවලු කෑල්ලක් හම්බුණා වරෙන් කියලා. ඔය මොනවද ඉතින් කෑලි කියන්නේ ඔය ගංජා ගහනවා. ඔය එක එක ඒවනේ කරන්නේ. ඔව්ව කරන්න එපා. මේ දාන්න සපත්තු දෙකක් නෑ. බ්‍රේස්ලට් එකක් හදාගන්නේ අවුරුදු 27යි දාන්න බ්‍රේස්ලට් එකක් නෑ. කොල්ලොන්ගේ දාන්න චේන් පොටක්වත් නෑනේ. බීපු සිගරට් කන්දේ සල්ලි එක්ක අහු කරුණා නම් මොකද වෙන්නේ? කෝටිපතියෝ වෙන්න පුළුවන්. ඒ හින්දා ඔය ජීවිතේ කාලකණ්ණි විදිහට ගෙවන්න එපා. ඔය මුස්පේන්තු අවදිය දැන් නැති කරන්න ඕනේ. අවුරුදු 24 යහනකොට තවත් ගෙදරින් බත් කන්නේ. ලැජ්ජා නෑ. මේ ඔය ඔක හරියන්නේ නෑ. අපේ තරුණ මහත්තුරුන්ට හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. හොඳ අභිමානයක් තියෙන්න ඕනේ. ඒ පෞරුෂයෙන් ගන්න පුළුවන් එකම එක වැඩක් තමයි ඔය එක එකාගේ සිගරට් බාගවල් බොන එක නවත්තන්න ඕනේ. මේ මොකක් හරි වුණාම කවුද ඉන්නේ කියලා දන්නේ නෑනේ කොල්ලෝ. කවුද ඉන්නේ? අම්මයි තාත්තයි විතරයි. කොල්ලෝ නම් කමක් නෑ කසාද බැඳලා ඉන්න කොල්ලෝ ඉන්නවනේ තාත්තලා. මේ මස් කිලෝ එකක් ගෙදර අරන් ගියපු කාලයක් නෑ. අවුරුද්ද අන්තිමයට කියනවා 30000කට වැඩි යනවලු බඩු කට්ටලේ ගන්න ළමයාගේ. අර බීපු සිගරට් ගොඩ එක්ක අහු කරුවා නම්. එක සිගරට් එකට බිත්තර ගෙඩි හතරක් විතර ගත්තා හින අරන් ගිහින් කෑව නම් මොකද වෙන්නේ? ඔය කොල්ලොන්ගේ ඇඟවල් බලන්න ඔය කෝටු කෑලි වගේ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. ඒ පණ නෑ දැන් ඉන්න ළමයින්ට. මතක තියාගන්න. උන්ගේ හකු පුරවලා අර දුම්කොළ කුඩු තියාගන්න ඕනේ. මේවා මේ අපේ තරුණයෝ පුතේ නවත්තන්න ඕනේ. මොකටද? මේවා කරන්නේ පහත් මානසිකත්වයක් තියෙන උදවිය අපිට එහෙම නෑ. අපි සම්පෝෂිත වෙලා ඉන්න ඕනේ.. අපිට ගෙයක් දොරක් තියෙන්න ඕන. අපි හොඳට හම්බ කරගන්න ඕන. මම මේ තරුණයන්ට යෝජනා කරනවා හොඳ කොලිටි එකක් මේන්ටේන් කරන්න. හොඳ සත්පුරුෂයෙක් වෙන්න. ඔය මේ රටක් ලෝකයක් පුතේ බලාගෙන ඉන්නේ. රට ලෝකෙට වඩා පවුලේ උන් බලාගෙන ඉන්නේ වරදිනකන්. අය කා බාසිනියා වෙලා යනකම් පවුලේ මිනිස්සු බලාගෙන ඉන්නේ. ඒ හින්දා අපි හරි නේ, ඔය පේන්න නම් ඕනේ නෑ, මං කියන්නේ පේන්න හරි කමක් නෑ. අම්මගේ තාත්තගේ ඒ අර අදටත් ඉන්නේ අම්මා තාත්තා හදපු ගෙදර. එහෙම වෙලා බෑ. අම්මගේ තාත්තගේ ඒ වගේ läගගෙන කන හීනේ නවත්තන්න ඕන. එහෙම වෙලා බෑ. මේ දරුවන්ට තියෙන්න ඕනේ. සියලු මත්ද්‍රව්‍ය වලින් මිදෙන්න ඕනේ. මේ ගම්මාන පුතේ එකෙන් බේර ගන්න ඕන. ඔය කුඩු ගහන එව්වා, අයිස් ගහන එව්වා, පෙති වලට ඇබ්බැහි වෙන ඒවා. දැන් ඉතින් කොච්චර හොඳද කියනවා නම් මේ විකුණන කොල්ලෝ කියනවා හාමුදුරුවනේ දැන් විකුණන්නේ නෑ. ලබන වෙසක් එකට හාමුදුරුවන්ගේ පන්සලේ සිල් ගන්න එනවා. පින්වතුනි පොරොන්දු වෙලා යන්නේ. මේ ධර්මයේ ආශ්චර්ය. එනිසා මේ තරුණ මහත්තුරු සියලු දෙනාම ඔය එක එක මත්ද්‍රව්‍යනේ හරි දුකයි මේ කොල්ලෝ දිහා බලනකොට. අඳින්න ඩෙනිමක් නෑනේ. මේ නිදා ගන්න කාමරේට සිවිලිමක් ගහගෙන නෑ. අපේ තරුණයෝ දියුණු වෙන්න ඕනේ. ජාති ආගම් භේදකින් තොරව පුතේ හොඳට සල්ලි හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. අම්මගේ තාත්තගේ යුතුකම් ටික කරන්න ඕනේ. සහෝදරයාගේ සහෝදරියගේ යුතුකම් ටික කරන්න ඕනේ. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කැප වෙන්න ඕනේ. ජීවිතය අධිෂ්ඨාන කරගන්න අම්මට තාත්තට ආයේ දුකක් දෙන්නේ නෑ. ගමට සමාජයට බරක් වෙන්නේ නෑ. කවදාවත් පොලිසියක යන වැඩක් නම් කරන්නේ නෑ කියලා පොරොන්දු වෙන්න. හොඳට හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. උතුම් වූ දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් අපේ තරුණ මහත්තුරුන්ගේ ජීවිත ඒකාලෝක වේවා. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් තරුණ මහත්තුරුන්ට කටයුතු කරන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනි මේ ලෝකයක් වැළඳගත්ත අර දැන් මම මේ හැම එකක්ම කිව්වට ඔය ඇත්තන්ට හිතෙනවා මෙව්වා කොහොමද කරන්නේ? ඔය එකක්වත් කරන්න බැයි නම්. ඔය දැන් සතියක් විතර ඇති අපි ඔය විදේශගත වෙන්න කලින් අම්මයි තාත්තයි පුතයි තව පොඩි එකෙකුයි 3-4 දෙනාම පන්සලට ආවා. පින්නතුනි මම මේ කියන එක හෙට ඉඳන් කරන්න. හෙට ඉර පායනව 7යි හොඳට මතක තියාගන්න. මේ කියන එක කරන්න කවදාවත් තරුණයන්ට වරදින්නේ නෑ. අම්මට තාත්තට දරුවන්ට වරදින්නේ නෑ. ජීවිතේ හරියනවා පින්නතුනි බුද්ධවත කරන මිනිස්සුන්ට. බුද්ධවත කරන්න මොකක්ද බුද්ධවත කියලා කරන්න ඕන? ඔය හෙට උදේ නැගිටලා මේවා ඉතින් තරුණයෝ කරන්න ඕන හොඳේ. අවුරුද්දට කොහොමත් බණ 4500ක් කියනවා මං හැම තැනම කියනවා. උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරන්න. මේක කවුද කරන්න ඕන? අපේ තරුණ මහත්තුරු මේක කරන්න. මේක හෙට ඉඳන් කරන්න. මහ දෙයක් නෑ ඔය කැබිනට් එක නේ කියන්නේ වීදුරු බඩු දාන එකට. ඕකේ ඔය පැන්ට්‍රි කබඩ් එකේ පොඩි මොකක් හරි කමක් නෑ. අරගෙන ඕකට වතුර ටිකක් දාලා අර බුදුහාමුදුරුවෝ ගාවින් තියලා වඳින්න. ඔච්චරයි. ඕකට පැය කීයක් යනවද? විනාඩි දෙකක්. පින්නතුනි මම කියනවට කරන්නකෝ. සමහර තරුණයෝ කියනවා හාමුදුරුවනේ සති 3ක් විතර කරාලු සිගරට් එකක්වත් බොන්න හිතෙන්නේ නෑලු. සත්තයි පින්නතුනි. හෙට ඉර පායනවා සත්තයි. බුද්ධ වත අද පටන් ගන්න. සති 3ක් කරයි. එක පුද්ගලයෙක්, එක තරුණයෙක් ඔය කටකින් ආය කවදාවත් තෝ කියලාවත් කියන්නේ, ඔය කටකින් ආය කුණුහරුපයක්වත් කියන්නේ. එච්චර විස්මිතයි, එච්චර බලගතුයි. හේතුව මේ ලෝකෙ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? බුදුහාමුදුරුවෝ. අය වරදින්නේ නෑ. කවදනම් සංසාරේ ආය බුදුහාමුදුරුවන්ට ඔය පැන් පූජාව තියන්නද? අපේ තාත්තලා උදේට ගෙවල් වල දාන ටික තියන්න. අම්මයි තාත්තයි දරුවෝයි හැන්දෑවේ බුදුන් වදින්න. ඔච්චරයි. පින්නතුනි මං රුපියල් 100ක්වත් වියදම් වෙන පින්කමක් කිව්වද? මං ආයෙත් කියනවා ඔය ටික හෙට ඉඳන් කරන්න. හෙට ඉර පායනවා සත්තයි. ඒක සැකයක් නෑනේ. එලෙසමයි මේ තරුණ මහත්තුරු හැදෙනවා පින්නතුනි. මේ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් ඇත්තේ නෑ. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. අපිට අපේ ධර්ම රත්නයෙන් තොර සරණක් නෑ. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. පින්නතුනි අපිට ත්‍රිවිධ රත්නයෙන් තොර සරණක් නෑ. උතුම් ත්‍රිවිධ රත්නයේ ආනුභාවයෙන් බණ අහන්න ආපු අම්මලාගේ තාත්තලාගේ සිත් සතන් වලට මින් මතුවට කවදාවත් අකුසල් සිතුවිල්ලක් නම් එන්න එපා. සාදු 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 කියලා ප්‍රාර්ථනා කරන්න. මේ උතුම් වූ උතුවන්කන්ද ධර්මදූත මහා විහාරයේ ඉඳගෙන මේ අහපු සෑම බණ පදයක්ම සංසාර විමුක්තියට හේතු වේවා. සිල් රකින්න සිල් සමාදන් වෙන්න සීලය සමාධිය ප්‍රඥාව වර්ධනය වේවා. පින්නතුනි අද පටන් ගන්න පාරමිතා පුරන්න මේ ගමන කෙලවර කරමු. චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඒ කිටීස් එන්ටර්ප්‍රයිසස් අධිපති සුරාජ් වීරසිංහ මහතාගේ ඒ දායකත්වයෙන් අමන්දා සැලෝන් අධිපතිනි අමන්දා ගුණතුංග මහත්මියගේ ජන්මදිනය නිමිත්තෙන් ඒ රොහෙල් වීරසිංහ පුතුණුවන්ට සහ රයිලි වීරසිංහ දියණියට ආශිර්වාද පිණිස කරන්. ඉතින් එතුමියගේ ජන්මදිනය නිමිත්තෙන් දීර්ඝායු භාවය ලැබේවා. කවදාවත් ලෙඩක් දුකක් කරදරයක් හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. රොහෙල් වීරසිංහ පුතුණුවන්ට රයිලි වීරසිංහ දියණියට ආශිර්වාද කරනවා. ආශිර්වාද වේවා බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට නිදුක් නිරෝගී භාවයේ චිර ජීවනයේ ආයුරාරෝග්‍ය සම්පත්තිය උදා වේවා. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා මේ අම්මලාට තාත්තලාට කවදාවත් ලෙඩක් දුකක් කරදරයක් නම් වෙන්න හැදෙන්න එපා. සෙතක් වේවා යහපතක් සිද්ධ වේවා. දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. මං හදපු වඩුම් මගේ අම්මට තාත්තට ගුරුවරුන්ට පින් අයිති වේවා. ඒ වගේම අපේ ජනප්‍රිය ජයනාත් ගුණවර්ධන මැතිතුමන් ඔබතුමාට අනේක වාරයක් පින් අයිති වේවා. අපේ කල්යාණ මිත්‍රයා ආධ්‍යාත්මික ගමන් සගයෙක් වාගේ මාත් සමග කටයුතු කරන්න. ඒ වගේම සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ පිහිට ආරක්ෂාව ලැබේවා. රට ජාතිය රැකපු රණවිරුවන්ට මේ පින් අයිති වේවා. ගෞරවනීය මහා සංඝ රත්නයට චිරාත් කාලයක් සම්බුද්ධ ශාසනය වැජඹෙන්න මේ පින් අයිති වේවා. අපේ අම්මලාට තාත්තලාට වැළඳී තිබෙන කාය පීඩා චිත්ත පීඩා විහෙත විಧ್ವංසනය වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු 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 කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. තෙරුවන් සරණයි. අද දවස උතුම් වූ සත්කාරණාවක් කරපු දවසක්. අප සූදානම් ගෞරවනීය මහා සංඝරුවනේ විශේෂලා අෂ්ට පරිෂ්කාරයන් පිරිකර පූජාවන් ඉටු කරන්නට දැයේ පිනට පහළ වුණු මහා යතිවරයාණනි කත්නෝරුව සිරිධම්මප්පේ හාමුදුරුවන් වහන්ස මහා ජනී ජනයාට දම් දෙසන්නට ඔබ වහන්සේට තවදුරටත් ශක්‍යතාවය ලැබේවා කියා අප සාධුකාරය දෙමු. සාදු සාදු සාදු. මේ උතුම් පින්කම ඉටු කරන්නට යෙදුනේම කිටීස් එන්ටර්ප්‍රයිසස් අධිපති සුරාජ් වීරසිංහ මහත්මයා, ඒ වගේම අමන්දා ගුණතුංග, රොහෙල් වීරසිංහ පුතුණුවන් සහ රයිලි වීරසිංහ කියන පිරිවර දාමේ ආශිර්වාද කරන කොටගෙනමයි ඔබේ අද දවස පින් සිත් ඇති දවසක් වගට පත් වුණා. ඔබ පැමිණියේ බැති සිතින් යා යුත්තේත් බැති සිතින් යුතුවමයි. ඒ නිසා කිසිවෙකුට කරදරයක්, හිංසාවක්, පීඩාවක් සිදු නොවනවා වග අප හොඳ ආකාරවම දන්නවා. ධම්මදූත මහා පිරිවෙන මහා විහාරය ඔතුවන්කන්ද මාවනැල්ලේ අපේ ගෞරවනීය ප්‍රධාන අනුශාසකාචාර්ය පූජ්‍ය ඕමල්පේ සෝභිත හාමුදුරුවෝ, ශාස්ත්‍රපති පූජ්‍ය රත්නේ ඉන්දසාර අපේ හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේට ගෞරව නමස්කාරයෙන් ආරාධනා කර සිටිනවා මෙතැන් පටන් මේ සභා ආමන්ත්‍රණය සඳහා. කවුරුත් සාධු නාදයක් පවත්වන්න. දැන් අපි ආර්ය මහා සංඝ පුරපුර සිහිපත් කරගෙන යුගයේ මහා යතිවරයාණන් වහන්සේටත් ආශිර්වාද පූර්වකව ආර්ය මහා සංඝරත්නය නමස්කාර කරන්න දෑත් එකතු කරගන්න හැමෝම. කවුරුත් මේ ගාථා පාඨය කියමින් එක්වර ශබ්ද නගා ගාථාව කියමින් මහා සංඝරත්නය නමස්කාර කරමු. සාදු සාදු සාදු. දැන් කලබල නොකොට ස්වාමින් වහන්සේට පහසුවෙන් උන්වහන්සේ මේ විහාරස්ථානයෙන් පිටත්ව වැඩම කරවීමට අවශ්‍ය සහයෝගය ලබා දෙන්න කවුරුත් සාදු නාද දෙන්න හේවිසි වාදනය සිදු කරමු. ඉන්න තැන්වලම අපි ඔහොම ඉමු. දැයේ පිනට පහළ වුණු මහා යතිවරයාණන් වහන්ස ඔබ වහන්සේට චිරජීවනයේම වේවා. උතුම් සද්ධර්මය ලෝකවාසීන්ට දෙසන්න ශක්‍යතාවය ලැබේවා. අප සාදු නද දෙමු උන්වහන්සේට. දැන් නුවරඑළිය බලා වඩින්නට ඕනේ. මේ වගේම ජන ගංගාවක් ඒ තැන සිටීවි. උන්වහන්සේට පහසුව සලසමු. ඔබ හිතින් පතන්න.. උන්වහන්සේට යහපතම වේවා. ලක් ධරණී තලයේ ඒකාලෝක කරන්නට දැයේ පිනට පහළ වුණු ඔබ වහන්සේ රටක් එකලු කරනවා, දැයක් එකලු කරනවා, ලෝකයක් එකලු කරනවා. අපි උන්වහන්සේට සාදු නාද පවත්වමු. අපේ හාමුදුරුවනේ, රටට අවශ්‍ය වන්නේ ධර්ම දානයමයි. ඒ ධර්ම දානය ලබන්නට ඔබ වහන්සේ මහා පුණ්‍ය ශක්තියකින් යුතු යතිවරයන් වහන්සේ නමක් ලෙස ලක් ධරණී තලයේ කත්නෝරුව කියන ඈත දුෂ්කර ගම්පියසේ ඉපදුනා. ඔබ වහන්සේ හදපු වඩපු අම්මා අප්පච්චිට මේ පුණ්‍යානුමෝදනාවන් හේතු වාසනා වේවා. සහෝදරයාට පුණ්‍යානුමෝදනම් වේවා. සාදු සාදු සාදු. අපේ හාමුදුරුවන් වහන්ස අද මාව නැල්ලම ශ්වේත වර්ණයෙන් යුක්ත නගරයක් වූවා. අප මග දෙපස සිටින සියලු දෙනාටත් ආරාධනා කරනවා අප උස් හඬින් සාදු නාද පවත්වමු. සාදු සාදු සාදු. මගේ රටට දළදා හාමුදුරුවන්ගේ පිහිට ආරක්ෂාවමයි. මගේ දැයට දළදා හාමුදුරුවන්ගේ පිහිට ආරක්ෂාවයි. මගේ රටට, මගේ දැයට, මගේ මිනිසුන්ට බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයමයි. මේ උතුම් පින්බිමේ ශ්වේත වර්ණ සේම සිත් පිරිසුදු වේවා. ඔබේ තුන් සිත පහදවාගෙන උන්වහන්සේට නුවරඑළිය බලා පිටත්ව යාමට වැඩමවීමට අවැසි පරිසරය අපි හදා දෙමු. මේ වන විටත් ඔබගේ ආගමනය උන්වහන්සේට සහ මේ අපේ දායක කාරකාදීන්ට මහා හයියක් වග අපි ඉතාමත්ම ගෞරවයෙන් සිහිපත් කරන්නට ඕනේ ධම්මදූත මහා විහාරයට. විශේෂයෙන්ම අද දවස ඉතාමත්ම උත්කර්ෂයෙන් යුතුව මේ බණ පින්කම සහ සම්බන්ධ වුණු බහුතරයක් දෙනා ඉන්නවා. සැරසිලි ඉටු කරන්නට යෙදුණ, ඒ වගේම ශබ්ද වාහිනී යන්ත්‍ර ලබා දෙන්නට වුණා, දාන මාන ආදී සියල්ල දන්සැල් නිර්මාණය වුණා, බෙර හේවිසි හොර නෑ හඬ ඇසුණා. ඔබ බැතිසිත් ඇතිව පැමිණියා. මේ සියල්ලටම සාක්ෂිය සහ ගෞරවය ඔබ සියලු දෙනා සන්තක කරගන්න. ඔබ තමයි මේ කටයුතු වලට ඇප කැප වුණු මිනිස්සු. එක අතකින් දෙන දේ අනිත් අත දැනගන්න ඕනේ නැහැයි කියලායි කියන්නේ. ඒ වගේ මිනිස්සු රාශියක් මේ කටයුත්තට බැතිසිත් පෙරදැරිව එක්කාසු වුණා. ඒකට අප බොහොම පින් කියනවා හැර වෙන කිසිවක් කියන්නට නැහැ. ඔබ සැමට පින් සිදු වේවා, යහපතම වේවා, දින දිනම සරු වේවා, වත්මන තුල ජීවිත අවබෝධය ලබන්නට මෙය හේතු වාසනාවම වේවා. අපේ මහා සඟරුවනට සාදු සාදු සාදු.